අද අපි වීඩියෝ එකේ කතා කරන්නේ මෙන්න මේ අයිටම් තුනක් ගැන කතා කරනවා. එකක් තමයි ෆින්ගර් ටූත් බ්‍රෂ් එක, බ්‍රෂ් සෙට් එකක් විදියට තියෙනවා කවර් එකත් එක්ක. ඉතින් චූටි බබාලට දත් මදින්න තියෙන ලේසිම උපකරණයක් තමයි මේක. මේක චූටි බබාලට හිතකර විදියට සිලිකන් වලින් නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් මේක මේ කවර් එකත් එක්ක තියෙන නිසා බොහොම පහසුවෙන් අපිට මේක පාවිච්චි කරලා නැවත පාවිච්චි කරන්න ගන්න තියන්න පුළුවන්. ඒ වගේම චූටි බබාලගේ නාසය සුද්ධ කරන්න පාවිච්චි කරන මෙන්න මේ කොටස, මේක මේ උපකරණය නෝස් ක්ලීනර් එක, මේක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම මේ අයිටම් ඕඩර් කරගන්නත් පුළුවන්. එතකොට තව එකක් තියෙනවා විශේෂයෙන්ම වැදගත් දෙයක්. චූටි බබාලට මොනවා හරි පළතුරු දෙයක් කන්න දෙනකොට එයාලට බොහොම පහසුවෙන් ඒක ආහාරයට ගන්න පුළුවන් විදියට ඒ පළතුරු වල තියෙන ඇට අයින් කරලා ඒකේ ජූස් එක විතරක් ආහාරයට ගන්න පුළුවන් විදියට තමයි මේ ෆුඩ් ෆීඩර් එක තියෙන්නේ. ඉතින් මේක මේ උඩ කොටසට දාලා අදාළ කොටස් අපි හිතමු මේකට ගස් ලැබු ගන්නවා, කොමඩු ගන්නවා කියලා මේ වගේ දෙයක් මේකට දාලා බබාට හපන්න දෙන්න තියෙන්නේ. ඉතින් බොහොම පහසුවෙන් බබාට ඒක ආහාරයට ගන්න පුළුවන්. ඒ වගේම අපේ අම්මලාට තියෙන ලොකු ගැටලුවක් නේ මේ පළතුරු වල ඇට පොඩි බබාට හිර වේවි කියලා. ඉතින් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ මේක පාවිච්චි කරද්දි. ෆුඩ් ෆීඩර් එක මේකත් ඔයාලට ඔන්ලයින් ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්.